ඔයාලත් අලුතෙන් කම්පියුටර් එකක් ගෙනාවද? තිබුණු ලැප්ටොප් එක රීසෙට් කරාද? එහෙම නැත්නම් අලුතෙන් Windows ගෙවුවද? ඔය මොන වුණත් ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අලුතෙන් Windows install කරාට පස්සේ ඔයාලට අවශ්‍ය softwares ගන්න එක. ඉතින් මේ softwares තනින් තන හොය ගිහිල්ලා අපි ගන්නවා ගොඩක් වෙලාව යන වැඩක්, ඒ වගේම කරදරකාරී වැඩක්. ඉතින් මම අද හඳුන්වලා දෙන අලුත් වෙබ්සයිට් එකෙන් ඔයාලට මෙන්න මේ කරදරකාරී වැඩේ එක ක්ලික් එකකින් කරගන්න පුළුවන්. ඒ වෙබ්සයිට් එක ගැන කතා කරන්න අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕන. ඒ ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පේන්නේ. දැන් ඔයාලා මම කරනවා වගේ Google search engine එකට ගිහිල්ලා මෙන්න මේ search කරන වචනේ search කරගන්න. ninite.com කියලා තමයි අපි search කරගන්න ඕනේ. ඒ search කරගත්තට පස්සේ මේ වගේ search result ටිකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා උඩින්ම තියෙන වෙබ්සයිට් එක. ඒ කියන්නේ උඩින්ම තියෙන link එක. ඒ link එක ඔයා ක්ලික් කරගන්න ඕන. ඒ link එක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ආයව අරගෙන යන්නේ. ඔයාලා ඉන්නේ මං කිව්වා සුපිරි වෙබ්සයිට් එකේ. මේ වෙබ්සයිට් එකේ බැලුමට සරල ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් උඩ කොනේ තියෙනවා Ninite Pro සහ Sign into Ninite Pro කියලා. ඒ කියන්නේ කැමති කට්ටියට මේකේ Pro version එක buy කරන්න පුළුවන්. ඒකේ තියෙන වෙනම features ටිකක් තමයි මේකේ තියෙන්නේ. ඔයාලට දැන් අවශ්‍ය softwares ටික select කරගන්න ඕන. මම මේ කරන විදිහට යටට scroll කරගෙන ඔයාලට අවශ්‍ය softwares ටික select කරගන්න ඕන. දැන් මම මේ select කරන විදිහට ඔයාලා select කරගන්න ඕන. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට මූලිකවම අවශ්‍ය සියලුම softwares මේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මමත් select කරගන්නවා මට අවශ්‍ය කියලා තියෙන softwares ටිකක්. ඔයාලත් select කරගන්න ඔයාලට කැමති softwares ටිකක්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට අවශ්‍ය softwares select කරගන්නේ. මම දැන් softwares 4ක් විතර select කරගන්නවා. ඔයාලා හොඳට බලා ගන්නවා මම select කරගත්ත 7zip, image burn, ඒ වගේම notepad++, TeamViewer කියන softwares ටික. ඒ select කරගත්තට පස්සේ ඔයාලට යටට යන්න පුළුවන්. ඒ ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බටන් එකක්. අපිට දැන් බලා ගන්න පුළුවන් get your Ninite කියන බටන් එක. ඒ බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. ඒ ඉන්ටර්ෆේස් එකට ගියාට පස්සේ ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. එහෙම ඩවුන්ලෝඩ් වුණේ නැති වුණොත් ඉතින් ඔයාලට පේනවා try the download කියලා බටන් එකක් download කියන ලෝගෝ එකට යටින්. ඉතින් අන්න ඒ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට ආයෙ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් ඔයාලා ෆයිල් ලොකේෂන් එක තෝරලා save දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලගේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙනවා. දැන් ඔයා ෆයිල් එක ඩවුන්ලෝඩ් වුණු ලොකේෂන් එකට ගිහිල්ලා මම හොයාගත්තා වගේ exe ෆයිල් එක හොයාගන්න ඕන. ඒ exe ෆයිල් එකේ තමයි ඔයාලගේ softwares ඔක්කොම තියෙන්නේ. ඒ softwares ඔක්කොම සරලව install කරගන්න පුළුවන්. දැන් මේ මම කරනවා වගේ එක ඩබල් ක්ලික් කරගන්න ඕන. ඒක ඩබල් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේනවා setup එක run වෙනවා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන මේ වෙලාවේ ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙන්න ඕනමයි. ඔයාලා select කරගත්තු softwares ටික මෙතනදී තමයි download වෙන්නේ. විනාඩි කිහිපයකින් මේක download වෙලා ඒ වගේම ඔටෝම install කරනවා මෙන්න මේ software එකෙන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා select කරපු softwares ඔක්කොම එකින් එක download වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ softwares වෙනම download කරන්නේ නැතුව එකම එක file එකකට download කරගන්නේ.
දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ඔක්කොම softwares ටික download වෙලා ඉවරයි. හැබැයි එකක් cancel වුණා. ඒ මගේ internet connection එකේ ප්‍රශ්නයක් නිසා. ඔයාලට එහෙම වෙන එකක් නෑ. ඔයාලා හොඳ internet connection එකක් තියාගන්න. ඔයාලගේ softwares download වෙලා ඒ වගේම install වෙලාත් ඉවරයි. ඉතින් අපි බලමු අපි තෝරගත්ත softwares අපේ computer එකට install වෙලාද කියලා. ඒකට මම දැන් control panel එකට යනවා. ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් uninstall program කියලා එකක්. ඒක click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ PC එකේ තියෙන ඔක්කොම softwares බලා ගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් 7zip වගේම image burn කියන software එක සහ notepad++ කියන software එක install වෙලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේකෙන් ලොකු දැනුමක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත දවසක හමු වෙමු. මේ වගේ වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න ඕන නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම අමතක කරන්න එපා like කරන්නත් comment කරන්න share කරන්නත්.